Hi guys, TRICKERYgoals YouTube channel එකට ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්න යන්නේ කොහොමද හරියට PC එකට Kinemaster app එක download කරන්න කියලා. මේක new YouTubers ලට හරිම වැදගත් වීඩියෝ එකක්. ඒකද මේක like එකක් දාලා share කරන්න අමතක කරන්න එපා යාළුවනේ. මේ channel මේක හරියටම වැදගත්. මොකද කිව්වොත් මමත් මේක කරන්න උත්සාහ කරා. මටත් ඒ වුණාට මේක කරන්න බැරි වුණා. ඊට පස්සේ තමයි මම game loop blues track වලට හිර නොවි වෙනත්ම app එකකින් මේ ගන්න උත්සාහ කරා. එතකොට තමයි මට මේ app එක හම්බුනේ. මේ app එක supreme fast. මේක ඕගොල්ලොත් කරලා බලන්න. මටත් මේක හරි ගියා. ඒක කරලා බලන්න යාළුවනේ. අපි එනවා වැඩි කතා බහක් නැතුව අපේ වීඩියෝ එකට යමු. මේක මං කලින් කිව්වා වගේ හොඳටම වැදගත් වෙන්නේ new YouTubers ලට. ඒත් මම දැන් ඕගොල්ලන්ට මේක කියලා දෙන්න. මේක වැඩිපුරම වැදගත් new YouTubers ලට. ඒක අමතක කරන්න එපා. මේක මමත් new YouTuber කෙනෙක් වශයෙන් මමත් මේක app එකක් ඔය විදිහට හොඳට edit කරන්න පුළුවන්. ඒතකොට තමයි මට මේ Kinemaster කියන app එක හම්බුනේ. මේ Kinemaster app එක PC එක download කරන විදිහ මම දැනගෙන හිටියේ නෑ. ඇත්තටම කිව්වොත් මේක මං හොයාගන්න ඉද්දි තමයි මට PC එකට download කරන්න ක්‍රමයක් මම YouTube එකේ search කරත් YouTube එකේ ඒක තිබ්බේ නෑ. ඒක නිසා තමයි මට මේ වීඩියෝ එක දාන්න උනේ. ඒ YouTube වීඩියෝ එකේ තියෙනවා ඒක හරියටම download කරන්නේ කොහොමද කියලා. ඕගොල්ලන්ට පොඩි සැකයක් ඇති මොකද මේක download කරන්නේ මම කොහොමද කියලා මගේ RAM එක කොච්චරද කියලා ඕගොල්ලෝ දැන් ඔය හිතනවා ඇති. ඒක ඕගොල්ලන්ට බලන්න පුළුවන් my computer එකට ගිහිල්ලා properties වලට ගියාම ඕගොල්ලෝ RAM එක VGA එක ඔක්කොම පෙන්නනවා. අපි දැන් මං ගිහිල්ලා බලන්නම් මගේ එකට මොන වගේද කියලා. මේක ඕගොල්ලන්ට පේනවා ඇති 2GB RAM 64 bit operating system එකක් තියෙනවායි කියලා dual core එකක්. මේක අඩුම quality PC එකක්. ඒක නිසා මේකට ගහන්න පුළුවන් කියන්නේ මීට වඩා වැඩි ඕනම එකකට මේක සුපිරියටම වැඩ කරන app එකක්. දැන් අපි යමු මගේ ටියුටෝරියල් එකට. අමතක කරන්න එපා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වටිනවා වගේම තව YouTubers ලට වටිනවා නම් මේ YouTube channel එක share කරන්න. තව මේක subscribe නොකරපු කට්ටිය ඉන්නවා නම් මේ channel එක subscribe කරන්න. ඒක මගේ පොඩි ඉල්ලීමක්. අපි දැන් මුලින්ම කරන්න ඕනේ Google Chrome එකට ගිහිල්ලා මේ app එක download කරගන්න ඕනේ. මම දැන් Google Chrome open කරගන්නම්. මං හිතන්නේ අර පල්ලෙහා ස්ක්‍රීන් රෙකෝඩ් ඒව ඔන් කරලා නිසා වෙන්නේ නැති මේක මෙහෙම වෙන්නේ. ඒ වාර දෙකක් ඕපන් වෙලා අපි මේක අයින් කරගෙන බලමු. ඩබල් ක්ලික් එක නිසා වෙන්නේ එහෙම වෙන්නේ නැත්තේ. ඔයගොල්ලෝ ගණන් ගන්න එපා මේක ස්ලෝ වුණාට MSI play එක පට්ටේටම වැඩ. මේක මෙහෙම වෙන්නේ නැත්තේ පල්ලෙහා app ගොඩක් load කරගෙන ඉන්න නිසා වෙන්නේ නැති. ඒක ගණන් ගන්න එපා යාළුවනේ. ඔයා ආවේ Google එක දැන් අපි මෙතන සර්ච් කරගන්න ඕනේ MSI app player කියලා. ඕගොල්ලෝ එහෙම සර්ච් කරගන්න ඕනේ නැහැ. මම ඕගොල්ලන්ට link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඕගොල්ලන්ට ඒක ක්ලික් කරලා උනත් යන්න පුළුවන්. ඒ හින්දා ඕගොල්ලෝ ඒක ගණන් ගන්න ඕනේ නැහැ. දැන් ඕගොල්ලෝ MSI app player download for PC කියලා මෙන්න මේකේ තියෙනවා. මේ උඩම තියෙන MSI app player MSI global කියන වෙබ්සයිට් එකට තමයි ඕගොල්ලෝ යන්න ඕනේ. ඒක තමයි ඔයගොල්ලන්ට ඕන පොයින්ට් එක තියෙන්නේ. දැන් මම ඒක ක්ලික් කරලා ගිහිල්ලා පෙන්නන්නම්. මම හිතන්නේ කනෙක්ෂන් ප්‍රොබ්ලම් එකක් වෙන්න ඇති මෙච්චර ස්ලෝ වෙලා තියෙන්නේ. හරි කමන්නේ යාළුවනේ. ඔන්න අපේ MSI app player එක load වුණා. දැන් මෙතනට ඔයගොල්ලෝ download කියන icon එකක් ඇවිල්ලා ඇති. ඔයගොල්ලන්ට ඕන නම් තව පල්ලෙහාට ගිහලා බලන්න පුළුවන් මේක මොන වගේ app එකක්ද? මේක මොකක්ද instruction කරලා තියෙන්නේ මේක? හඳුන්වල තියෙන්නේ කොහොමද ඒව බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට. මෙතන මුකුත් දෙන්න එපා accept ඒවා setting මුකුත් දෙන්න එපා. download කෙලින්ම download button එක ඔබන්න. ඊට පස්සේ මේක පල්ලෙහාන් download වෙයි. මම ඒක කලින් download කරගෙන ඉන්න නිසා මම දැන් ඒකට මුකුත් කරන්නේ නැහැ. මම දැන් download කියන එකට ගිහිල්ලා පෙන්නන්න. download එක load වෙනවා ඇති. මෙච්චර වෙලා යන්න මම හිතන්නේ මං අර කිව්ව data problem එක නිසා connection slow එක නිසා වෙන්නේ නැති. මොකක්ද
ඔයාවේ මම ඩවන්ලෝඩ් කරන්න ඉන්න ටික ඔගොල්ලොන්ට උඩින්ම පේනවා ඇති MSI APP PLAYER මම මේක දැන් ළඟදි හම්බෙච්ච නිසා මේක ඕන කරන ඔක්කොම ඩවන්ලෝඩ් කරගත්තා දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති MSI APP PLAYER කියන ඇප් එක උඩම තියෙනවා ඒක show in folder දීලා ඔයගොල්ලෝ එක්ස්ට්‍රැක්ට් කරගෙන රන් කරගෙන ඒ විදිහ බලා ගන්නවානේ ඒක ඕනේ නැහැනේ අපි කියන්න ඒක බලා ගන්න විදියට කරගන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දන්නවා ඇති ඒක කම්පියුටර් ආශ්‍රිතව වෙසෙන්නේ නම් ඔබ නිවැරදිවම ගන්නවා ඇති ඒක එක්ස්ට්‍රැක්ට් කරලා රන් කරගන්න ඕනේ මම ඒක කරගත්ත නිසා දැන් මම මුකුත් කරන්නේ නැහැ කොහොමෙන් හරි ස්ලෝ කනෙක්ෂන් මැද්දි වුණත් මම MSI APP PLAYER එක ඩවුන්ලෝඩ් කරගත්තා දැන් අපි ඒක ලෝඩ් කරගෙන බලමු ඔන්න ඒකත් කොහොම හරි ලෝඩ් වෙන්න පටන් ගත්තා යාළුවනේ ටිකක් වෙලා යයි මම හිතන්නේ ඒක ස්ලෝ කනෙක්ෂන් එක නිසා වෙන්නේ නැති ඔන්න ආවේ මම මේක Google Play වලට ගිහිල්ලා ඔයගොල්ලෝ account එකක් හදලා ඒව දන්නවනේ ඉතින් ඔයගොල්ලෝ ඊට පස්සේ Google Play එකෙන් Kinemaster ගන්න ඕනේ ඔයගොල්ලොන්ට කැමති ගේම් ද ඕන එකක් ගත්තට කමක් නැහැ ඔයගොල්ලෝ දන්නවනේ ගන්න විදිය ෆෝන් එකේ වගේම හරිම ලේසි මං ඒක ගන්න ඔයගොල්ලොම ඊට පස්සේ ඒක අරගෙන Kinemaster download වුණාට පස්සේ Kinemaster ඔයගොල්ලන්ට පේන විදියට මෙතන PC එකට එනවා මේ ඔයගොල්ලන්ට පේනවා ඇති PC එකේ තියෙනවා ඒක ඕපන් කරලා වුණත් යන්න පුළුවන් නැත්නම් මේ විදියට යන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති විදියකට යන්න පුළුවන් ඔන්න එනම ඉතින් Kinemaster ඕපන් කරගත්තා මොන වගේද කියලා දන්නෙත් නෑ බලන්නත් හිතෙනවා ප්‍රීමියම් එක නෙමෙයිනේ ගත්තේ ඒක අපිට වැඩක් නෑ ඒක අපි අයින් කරලා දාන්න ඕනේ කොහොම එක අයින් වෙන්නේ හරි අයින් අන්න අයින් වුණා දැන් අපි අතන තියෙන මේක හරියටම PC එක වගේම PC එක නෙමෙයි ෆෝන් එක වගේමයි හරිම ලේසි ඉක්මන් ඔයගොල්ලන්ට කැමති විදියට කැමති විදියට කරන්න පුළුවන් මේ ගිහලා ඔයගොල්ලන්ට කැමති එක තෝරන්න ඕනේ මම YouTube එකට අප්ලෝඩ් කරන්න ආදර නිසා මම YouTube එක තමයි තෝරගන්නේ මෙතන Instagram Messenger Facebook ඔක්කොම තියෙනවා දැන් අපි ඒක ඕපන් කරන් බලමු මොන වගේද කියලා අරක වගේමද නැත්නම් මොන වගේද මාත් මේක පළවෙනි වතාවට ඕපන් කරන්නේ ඒක වගේමයිනේ ඒක පාවිච්චි කරන කට්ටිය දන්නවා ඇති ඒක වගේමයි කියලා මේක ඔයගොල්ලන්ට දැන් ඕන විදියට එඩිට් කරලා ඕන විදියට හදන්න පුළුවන් යාළුවනේ ඒක හරිම පහසුවෙන් ඔයගොල්ලන්ට හදන්න පුළුවන් මේක ඔයගොල්ලෝ ප්ලේ කරලා බලන්න සුප්‍රීම ඇප් එක පට්ටම ඇප් එක ඕගොල්ලන්ටත් මේක සුප්‍රීම ඇප් එකක් කියලා හිතේ පාවිච්චි කරද්දී මේ කරන රිවිව්ස් ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න අපි මේ වගේ අලුත්ම PC ටියුටෝරියල් එකකින් ඔයගොල්ලෝ හමු වෙනවා තාමත් අපේ TRICKERYgoals YouTube channel එක සමග එක් නොවු පිරිස් ඉන්නවා නම් මේ channel එක subscribe කරන්න මේ channel එක ඔයගොල්ලෝ වාසේ මේ විදිය new YouTubers ලට share කරන්න තව මේ ඔයගොල්ලෝ ගාවටම මේ videos ගෙන්න ගන්න අවශ්‍ය නම් මේ channel එකේ bell icon එක click කරන්න අපි වෙනම් මේ වගේ අලුත්ම සුපිරිම tutorial එකක් සමග අපි හමු වෙන සුළු අපි සමු ගන්නවා